සෞඛ්‍ය සම්පන්න සහ ක්‍රියාශීලී ජීවන රටාවක් ප්‍රවර්ධනය කිරීමේදී ක්‍රීඩාව බොහොම වැදගත් කාර්යභාරයක් ඉටු කරන බවට විෂන් කෙයා අපි විශ්වාස කරනවා. ඉතින් මේ අරමුණින් විෂන් කෙයා නාවල ජනාධිපති බාලිකා විද්‍යාලයේ දරුවන්ට ඔවුන්ගේ ක්‍රීඩා කුසලතා සංවර්ධනය කරගන්නට අවශ්‍ය සහාය ලබා දී තිබෙනවා. සමස්ත ලංකා ජාතික පාසල් හොකි තරඟාවලිය සැප්තැම්බර් 12, 13, 14 දිනයන්හි පැවැත්වුණා. ඇත්තටම ලොකු තරඟාවලියක්. පාසල් ළමයෙක්ට තියෙන්න ඕනේ ලොකුම ජයග්‍රහණයක් තමයි මේ තරඟාවලියේදී ශූරතාවය දිනා ගන්නවා කියන්නේ. ඉතින් මේ තරඟාවලියට අපි හොඳට ප්‍රැක්ටිස් වෙලා හොඳ පුහුණු වීමකින් සම්බන්ධ වුණා. අවසන් තරඟාවලියේදී හිතුවේවත් නැති ආකාරයෙන් ලොකු ජයග්‍රහණයක් අපිට අත්පත් කරගන්න හම්බුණා. ඒ වගේම විෂන් කෙයා එකෙනුත් ලොකු සහයෝගයක් අපිට මේ වෙලාවේදී හම්බුණා. බලාපොරොත්තු වෙන විෂන් කෙයා ආයතනය ඉදිරියට අපිත් එක්ක තව අවුරුදු කීපයක් රැඳිලා ඉඳලා ඒ තියෙන අපහසුතාවලට සහයෝගයක් දීලා තව තවත් ජයග්‍රහණ පාසලට ගේන්න උදව් කරයි කියලා. විෂන් කෙයා දායකත්වය ගොඩක් ලොකුවට අද ලබා දුන්නා අපිට. ඔවුන්ගේ දෘෂ්ටි පරීක්ෂාව වෙනුවෙන් සුසාධ්‍යකරණය කරන්න ඔවුන් බොහොම කැමැත්තෙන් ඉදිරිපත් වුණා. ඒක ගොඩාක් අගය කරන්න ඕනේ කාරණාවක්. අපේ දියණියන්ට අධ්‍යාපනයේ අතින් ක්‍රීඩාව අතින් සමබරව ඉදිරියට යන්න දෙන ශක්තිය, ධෛර්යය ඇත්තටම අපේ දියණියන්ට වාසනාවක්. ඇත්ත වශයෙන්ම කිව්වොත් විෂන් කෙයා ආයතනය ගොඩක් අපිට උදව් කරා. අපි හිතපුවත් නැති විදියට අපිට ගොඩක් උදව් කරා. මේ මෙච්චර දුර එන්න අපි විෂන් කෙයා ආයතනය ලොකු හයියක් වුණා. විෂන් කෙයා ආයතනය අපේ ජනාධිපති බාලිකාවේ හොකි ක්‍රීඩාවට ස්පොන්සර් කරා. ඉතින් ඇත්තටම සතුටු වෙනවා මේ වගේ දෙයක් ලැබීම පිළිබඳව. ඉස්සරහටත් විෂන් කෙයා ආයතනයත් එක්ක අත්වැල් බැඳගෙන මේ විදිහටම වැඩ කරලා විෂන් කෙයා ආයතනයටත් කීර්තියක් ගෙන දෙන නමක් දෙන්න, ජයග්‍රහණයක් දෙන්න බලාපොරොත්තු වෙනවා.